ආයුබෝවන් රූරස් YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ පාන් පිටි කෝප්පෙයි බිත්තර 3යි එකතු කරලා උදේ කෑමට හරිම ඉක්මනින් රොටියක් හදාගන්නේ කොහොමද කියලා. උදේට උයන්න කම්මැලි හිතෙන දවසට මේ වගේ රොටියක් ඔයාලට ඉක්මනින්ම හදාගන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩොන්ගේ කෑම පෙට්ටියට වුණත් මේ රොටි එක හදලා දාන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි කෝප්ප එකක් අරගෙන තියෙනවා. බිත්තර 3ක් අරගෙන තියෙනවා. කැරට් තේ හැඳි 3ක් විතර ග්‍රේට් කරලා අරගෙන තියෙනවා. ලුණු කොලත් තේ හැඳි 3ක් විතර හීනියට කපලා අරගෙන තියෙනවා. ගම්මිරිස් කුඩු තේ හැඳි 1යි ලුණු කුඩු තේ හැඳි 1කුයි අරගෙන තියෙනවා. ඒ වගේම අපිට වතුර අවශ්‍ය වෙනවා. මුලින්ම භාජනයක් අරගෙන ඒකට පාන් පිටි කෝප්පය දාගන්න ඕන. ඊළඟට වතුර කෝප්පේ දාගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. ඔයාලා පාන් පිටි ගන්න කප් එකෙන්ම වතුර කප් එකක් මේකට දාගන්න. පිටි කැට නැති වෙන්න හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට බිත්තර 3ත් මේකට එකතු කරගන්නවා. දැන් මේ පිටි මිශ්‍රණයයි බිත්තරයි හොඳට කලවම් කරගන්න ඕන. මම අර කලින් කිව්වා වගේ නිවාඩු දවසකට උදේ අපි වෙනදට වැඩිය නැගිටින්න ටිකක් පරක්කු වෙන වෙලාවල් තියෙනවනේ. ඉතින් එහෙම වෙලාවල් වලට මේ වගේ දෙයක් හරිම පුංචි වෙලාවකදී අපිට හදාගන්න පුළුවන්. ඔයාලට මේ රොටිය පරිප්පු, මස්, මාළු ඔය ඕනම කරි එකක් එක්ක රසට කන්න පුළුවන්. පොඩ්ඩෝ නම් මේක නිකන් උනත් කයි. දැන් මේ පදම ඝන වැඩි නිසා මේකට මම වතුර කෝප්ප කාලක් දාගන්නවා. වතුර කෝප්ප කාලා මම දෙපාරකට දාගත්තේ. ඔයාලට කැමති නම් මේ බැටර් එකට වතුර වෙනුවට කිරි උනත් දාගන්න පුළුවන්. මේ බලන්න මෙන්න මේ පදම එන්න ඕන. ඊළඟට මම මේකට ලුණු කුඩු දාගන්නවා. ගම්මිරිස් කුඩු තේ හැන්දක් දාගන්නවා. දැන් ග්‍රේට් කරපු කැරට් ටිකයි හීනියට කපාගත්ත ලුණු කොළ ටිකයි දාගන්නවා. අපි මේ ටික හොඳට කලවම් කරගමු. ඔයාලට මේකට ලුණු කොළ වෙනුවට ලීස් උනත් හීනියට කපලා එකතු කරගන්න පුළුවන්. මම මේ පිටි කෝප්පෙන් රොටි 6ක් හදාගත්තා.
ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මේ දේවල් අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කැමති එළවලුවක් මේකට එකතු කරගන්න පුළුවන්. ලොකු ප්‍රමාණවල වලින් එකතු කරගන්න නැතුව එළවලු පොඩි ප්‍රමාණවල වලින් එකතු කරගන්න. දැන් මම වාචනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් ගා ගන්නවා. ඊළඟට බැටර් එකෙන් ටිකක් අරගෙන මේ විදිහට දාගෙන රවුමට හදා ගන්න ඕන. උඩ පැත්තේ තෙතමනය හිඳීගෙන යනකොට අනිත් පැත්ත හරව ගන්නවා. මේ පැත්තත් විනාඩි 2ක් 3ක් විතර තියලා ආයෙත් අනිත් පැත්ත හරව ගන්නවා. දැන් අපිට මේක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. මම තව එකක් හදාගන්න විදිය පෙන්නන්නම්කෝ. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත රොටි ටික. ඔයාලා දැක්කා නේද? කොච්චර ලේසියෙන් හදාගත්තද කියලා. ඒ වගේම මේකට බිත්තර, එළවලු එකතු කරගත්ත නිසා හරිම රසයි. ඒ වගේම ගුණයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.